හෙලෝ, මම කාරියවසම මාන්නගේ රසිකා කුමාරී කාරියවසම. ඉපදුනේ මහපතනේ හරස් බැද්දේ. හැබැයි අපි දැන් ගෙවල් විකුණලා අවුරුදු 20 ගානකට විතර කලින් මේ මිල්ලපිටිය මහපතනේ පදිංචියට ඇවිල්ලා ඉන්නේ. මේ මගේ හොබි එක තමයි ඔන්ලයින් ජොබ් කරන එක. ඊට අමතරව අපි අධිචිත්ත බලෙන් ප්‍රතිකාර කරනවා. අපි දෙවිවරු අපි හැමෝම එකට එකතු වෙලා, ඔව් අපි මේ හැමෝම ඔව් විෂ්ණුගේ ඉඳලා අපි හැමෝම දෙවිවරු, ඔව් සදාකාලික මං දැක්ක අනන්ත ප්‍රමාණයට එහා ගිය සියලුම ආකාරයේ සියලුම සදාකාලික දෙවි දේවතාවුන් වහන්සේලා. ඔව් ඊට මුලින්ම අපිට කියන්න තියෙනවා මේ ඔව් දේව මනුස්ස බබාලා හයක් ඉන්නවා. පුතාලා හතරයි දුවලා දෙකයි. දුවලා දෙකයි පුතාලා හතරයි. ලොකුම පුතාගේ නම අචින්තක රසන්ත පින්සාර තිනෙත්. දෙවනි දුවගේ නම ප්‍රසාදි උදිත්‍යාංගනී පින්සාරි තිනෙති. තුන්වෙනි පුතාගේ නම අකලංක රසින්ත පින්සාර තිනෙත්. හතරවෙනි දුවගේ නම මයුසාදි උදිත්‍යාශිනී පින්සාරි. පස්වෙනි පුතාගේ නම අවිස්ක රසාකර පින්සාර තිනෙත්. හයවෙනි පුතා චුටි බුබ්බු, එයාගේ නම අචේතනික රසින්දක පින්සාර තිනෙත්. මම විෂ්ණු නම, ඔව් ශ්‍රී විෂ්ණු දිව්‍ය රාජෝත්තමයණන් වහන්සේ.